සුබ දවසක් යාළුවනේ. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Daily Job YouTube channel එකත් එක්ක. අද Daily Job site එකට අලුත් job vacancies දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ දෙකම ලංකා මෙට්‍රෝ බස් ආයතනයේ job vacancies දෙකක්. ඉතින් මේ දෙකට ඔයගොල්ලන්ට අද දවසේ apply කරන්න පුළුවන්. ඉතින් පළවෙනි job vacancy එක තමයි project officer job vacancy එක. ඒ වගේම දෙවෙනි job vacancy එක තමයි project manager job vacancy එක. ඉතින් මේ දෙකටම apply කරන්න පුළුවන්. ඉතින් මේ දෙකට apply කරන්න ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ, ඉස්සෙල්ලාම එන්න ඕනේ Daily Job site එකට. මේ විදිහට Google එකේ search කරන්න Daily Jobs කියලා search කළා ඔයගොල්ලන්ට ලේසියෙන්ම site එකට එන්න පුළුවන්. සයිට් එකට ආවට පස්සේ සයිට් එකේ මේ විදිහට පොඩ්ඩක් පහළට යද්දි ඔයාට අද දවසේ මේ ජොබ් වේකන්සිස් දෙක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි ජොබ් වේකන්සි එක තමයි ප්‍රොජෙක්ට් ඔෆිසර් ජොබ් වේකන්සි එක. ඉතින් මේකට ඇප්ලයි කරන්න ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාට මෙතනදී මේ ජොබ් වේකන්සි එක ගැන සියලුම විස්තර බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතනදී පෝස්ට් එකක් තියෙනවා. ඉතින් මේ පෝස්ට් එකේ සියලුම විස්තර දාලා තියෙනවා මේ ජොබ් වේකන්සි එක ගැන. ඔයාට මේ පෝස්ට් එකේ මේ පැත්ත ඔයාට බලා ගන්න පුළුවන් ප්‍රොජෙක්ට් ඔෆිසර් මේ ජොබ් වේකන්සි එකට ඔයාට තියෙන්න ඕනේ ක්වොලිෆිකේෂන්ස් ඒ වගේම එක්ස්පීරියන්ස් මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම ඇවිල්ලා මේ පෝස්ට් එකේ මේ ජොබ් එක සඳහා තියෙන ක්වොලිෆිකේෂන් ඒ වගේම එක්ස්පීරියන්ස් ඔයා කියවන්න. කියවලා ඔයාට මේ එක්ස්පීරියන්ස් ඒ වගේම ක්වොලිෆිකේෂන් තියෙනවා නම් ඔයාට ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න පුළුවන්. ඉතින් අයදුම් කරන්න ඔයාට කරන්න තියෙන්නේ ඔයාට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙන apply via website කියලා බටන් එක. මෙන්න මේක ක්ලික් කරන්න. මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාව කෙලින්ම අරගෙන එන්නේ ලංකා මෙට්‍රෝ බස් ආයතනයේ වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එකේ මේ ජොබ් වේකන්සි එක දාලා තියෙන තැන තමයි ඔයගොල්ලෝ අරගෙන එන්නේ. ඉතින් මෙතනදී ඔයාට ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න පුළුවන්. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන apply now කියලා බටන් එකක් තියෙනවා. මේක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ විදිහට ෆෝම් එකක් එනවා. මේ ෆෝම් එක ෆිල් කරලා ඔයාට ලේසියෙන්ම පුළුවන් මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් දැන් ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඒ වගේම අද දවසේ ඇවිල්ලා තියෙන දෙවෙනි ජොබ් වේකන්සි එක තමයි ප්‍රොජෙක්ට් මැනේජර් ජොබ් වේකන්සි එකක්. ඉතින් මේකත් ලංකා මෙට්‍රෝ බස් ආයතනයේ ජොබ් වේකන්සි එකක්. ඉතින් මේකටත් ඇප්ලයි කරන්න තියෙන කලින් වගේම තමයි මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ කලින් වගේම ඔයාට මෙතනදී පෝස්ට් එක බලා ගන්න පුළුවන්. පෝස්ට් එකේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තේ තියෙනවා මේ ජොබ් වේකන්සි සඳහා ඔයාට තියෙන ඕනේ ක්වොලිෆිකේෂන්ස් ඒ වගේම එක්ස්පීරියන්ස් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම ඇවිල්ලා මේ පෝස්ට් එක කියවන්න. මේ පෝස්ට් එකේ ප්‍රොජෙක්ට් මැනේජර් ජොබ් වේකන්සි සඳහා ඉල්ලලා තියෙන ක්වොලිෆිකේෂන්ස් ඒ වගේම එක්ස්පීරියන්ස් මොනවද කියලා ඔයා බලන්න. බලලා ඔයාට මේ ක්වොලිෆිකේෂන්ස් එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඔයාට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් අයදුම් කරන්න කරන්න තියෙන්නේ කලින් වගේම මේ පැත්තේ තියෙන apply via website කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් බටන් එක ක්ලික් කරාට පස්සේ කලින් වගේම මේ විදිහට මෙට්‍රෝ බස් ආයතනයේ වෙබ්සයිට් එකට තමයි අරගෙන එන්නේ. ඉතින් මෙතනදී ඔයාට ඇප්ලයි කරන්න පුළුවන් මේ ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට මෙන්න මෙතන ඇප්ලයි now කියන බටන් එක ක්ලික් කරලා කලින් වගේම මේ විදිහට ෆෝම් එකක් එනවා. ඉතින් මේ ෆෝම් එක ෆිල් කරලා ඔයාට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකටත් අයදුම් කරන්න. ඉතින් දැන් ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකටත් අයදුම් කරන්න. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාට අද දවසේ ඇවිල්ලා තියෙන මේ ජොබ් වේකන්සිස් දෙකටම ඇප්ලයි කරන්න. ඒ වගේම ඔයාටත් මේ ඩේලි ජොබ් සයිට් එකට ජොබ් වේකන්සිස් දාලා ඉක්මනින්ම කට්ටිය හොයාගන්න ඕනේ නම් ඔයාට කරන්න තියෙන්නේ මේ විදිහට සයිට් එකට එන්න. සයිට් එකේ ඔයාට බලා ගන්න පුළුවන් මේකේ උඩ තියෙනවා පෝස්ට් ජොබ් කියලා බටන් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ ඔයාට මේ විදිහට මෙතනදී පැකේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එක ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාගේ ජොබ් වේකන්සි එක ගැන පෝස්ට් එකක් මම මේ විදිහට ඩේලි ජොබ් සයිට් එකේ දානවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාගේ ජොබ් වේකන්සි එකට මම වීඩියෝ එකක් හදලා ඔයාට මේ පේන හැම සෝෂල් මීඩියා එකේම මම ඒ වීඩියෝ එක ප්‍රමෝට් කරනවා. ඉතින් මේ ඔක්කොටම ඔයාට වැය වෙන්නේ රුපියල් 999යි. ඉතින් ඔයාටත් ජොබ් වේකන්සි එකක් තියෙනවා නම් ඒ ජොබ් වේකන්සි එකට ඉක්මනින්ම කට්ටිය හොයා ගන්න ඕන නම් ඔයාට පුළුවන් මේ පැකේජ් එක බයි කරලා ඩේලි ජොබ් සයිට් එකේ ඒ ජොබ් වේකන්සි එක දාලා ඉක්මනින්ම කට්ටිය හොයාගන්න. ඔයාට මේක ගැන වැඩි විස්තර දැනගන්න ඕනේ නම් ඔයාට පුළුවන් මේ නම් එකට WhatsApp message එකක් දාන්න. එතකොට මම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම් කොහොමද වැඩේ වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට දවස ගානේ ජොබ්ස් අප්ඩේට්ස් දැනගන්න ඕන නම් දැන්ම අපේ Daily Jobs YouTube channel එක subscribe කරලා තියාගන්න. Subscribe කරලා අනිවාර්යෙන් bell notification එකත් all කරලා තියාගත්තොත් මම වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයා ගාවට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්..